කොල්ලෙක් ඉන්නවා මචං, මං උට කිව්වා ට්‍රේඩ් එකක් දෙන්නම් කියලා. අපි බලමු පොර ඉන්නවද කියලා හොඳේ. ආ මේ ඉන්නේ. කීයක් ඉන්නවද බං ලයිව් එකේ? කොහෙන්ද ඒක බලන්න? 11ක් කොචින් ඉන්නා. මොකද කියන්නේ කට්ටිය? මචං මේ කොල්ලගේ ලින්ක් එක දෙන්නම් ඔයාලට මම කොපි කරා. කට්ටිය යන්කෝ මේ ඒ පැත්තට පොඩ්ඩක් ගිහිල්ලා මචං කියන්නේ තනුවකින් ආවි කියලා කට්ටිය දාන්න බලන්න කමෙන්ට් එක. ආයෙ එන්න වීල් එක කරකනවා. මුලින්ම ඒ පැත්තට ගිහිල්ලා දනුවකින් ආවි කියලා කමෙන්ට් එකක් දාන්න. ඒ පැත්තට ගිහිල්ලා දනුවකින් ආවි කියලා කමෙන්ට් එකක් දාන්න. අර පැත්තට ගිහිල්ලා මචං මේ මං ඔය ලින්ක් එකක් පින් කරලා ඒ පැත්තට ගිහිල්ලා අඩෝ උගේ කියන බං මේ දාලා තියෙන ලින්ක් එක සෝරි කියහන්කෝ. කිරි වැඩේ වෙන්නේ බං. කිරි වැඩේ වුණේ, කිරි වැඩේ වුණේ. මං අපේ එකේ නෙමෙයිනේ දැන්. <laughs> කිරි වැඩේ වුණේ. ඔන්න මචං ලින්ක් එකක් දැම්ම අපි ඒ පැත්තට යන්. ලින්ක් එකක් දැම්මා යාළුවේ. ලින්ක් එකක් දැම්ම මචං අපි ඒ පැත්තට ගිහිල්ලා දනුවකින් ආවේ කියලා දාන්න කට්ටිය කමෙන්ට් එක. YouTube එකේ මචං නපුරා කියලා ඉන්නේ. සබ් කරලා නැති ඇත්තෝ සබ් කරලා සපෝට් එකක් දෙන්න ඒගොල්ලන්ට. අනිවාර්යයෙන් යන්න ඕනේ. මං වෙනුවෙන් යන්න ඕනේ. අර වීල් ටික කරකවන අලුවෙත් කරකවන මං වෙනුවෙන් යන්න ඕනේ. කොයි මේ ටික කරකවන්න කලින් මචං ඒ කොල්ලට ගිහිල්ලා කමෙන්ට් එකක් දාලා නපුරා කියලා ඉන්නේ මචං YouTube එකේ මං ඔය ලින්ක් එකක් දාලා ඇත්තේ. පොඩි සපෝට් එකක් දෙන්න ඒගොල්ලන්ට මචං. ලින්ක් එක බොහොම යනවනේ. ඔව් යනවා. ලින්ක් එකෙන් යන්න බෑ ලින්ක් එක යන්න පුළුවන් මං දැන් එබුවේ. මේ මම ආවේ. යන්න පුළුවන් යන්න පුළුවන් නේ බං. යන්න බෑද? ඒ මොකද? යන්න බෑ අම්මට සිරි යන්න බෑද? මචං ඔයාලට යන්න තියෙන්නේ මචං ගහන්න YouTube එකේ නපුරා ගේමින් කියලා නම. නපුරා ගේමින් කියලා ගහලා යන්න කට්ටිය තරහ නැතුව අනිවාර්යයෙන් යන්න ඕනේ. නපුරා ගේමින් කියලා. නපුරා ගේමින් කියලා ඉන්න අඩේ සපෝට් එකක් දෙන්න කොල්ලට මචං. සුපිරි කොල්ලෙක් සපෝට් එකක් දෙන්න අනිවාර්යයෙන්. අර කරකනවා මං ඒ පොඩ්ඩක් ගිහින් ඉන්න මං ආවේ කියලා ලයික් එකක් දාලා සබ් කරමු නැති කට්ටිය. නපුරා ගේමින් ආවේ කියලා මචං අන්න ඔය නම නපුරා ගේමින් කියලා ගහලා සපෝට් එකක් දීලා එන්න කොල්ලට. ඔන්න ඔය නම ගහලා දීලා එන්න මචං නපුරා ගේමින් කියලා YouTube එකේ. ලයිව් ඉන්නේ කොල්ලා. සබ් කරලා දාලා ලයික් එකක් දාලා සපෝට් එකක් දීලා එන්න මචං. කොහෙන්ද බං ඒකේ සවුන්ඩ් එක දාන්නේ? කොලා ඉන්නේ ඉක්මනට යන් කට්ටිය. 24 මෙතන ඉන්නවා කට්ටිය ගිහින් එන්න ඔය. මොනවද? අර කරගන්න කලින් මචං ලයිව් එක හැමෝගෙම ගිහින් දනුවකින් ආ කියලා දාගෙන ඉන්න ගිහිල්ලා. මේ දනු ලයිව් ගහමුද 1v4 එකක්? නපුරා ගේමින් සබ් කරලා අම්මට සිරි. පොඩ්ඩක් යන්නකෝ ලයිව් එකේ ඉන්නකෝ විනාඩි 5ක් විතර මම මේ කරකනවා. ඇයි බං කනන් වැදුනා. කට්ටිය පොඩ්ඩක් ඉඳලා එන්නකෝ. ඔව් නපුරා ගේමින් සබ් කරලා ආවේ. කරකමු මේ විනාඩි දැන් 3:45 බලන් ඉන්න කොළගල සෙට් වෙලා ලයිව් එක ලයික් කරමු, කමෙන්ට් කරමු, ෂෙයා කරමු, සබ්ස්ක්‍රයිබ් කරමු. ඉඳලා එන්න තරහ නැතුව කට්ටිය 3:45 වෙනකම්. අනිවාර්යෙන් කරකවනවා අද. බය වෙන්න එපා. මම යන්නේ. දනුවගෙන් ආවේ. ආදරෙයි ආදරෙයි. යන්නකෝ මේ පැත්තට පොඩ්ඩක්. සුපිරි කොල්ලෙක් මචං ඔය ඉන්නේ. අද දැන් කට්ටිය නෑ නැත්තම් 60ක් විතර කියන යන්න දීපුවා මචං. ඔය ඉන්න කට්ටියකින් කමෙන්ට් එකක් දාලා ඉන්න මචං නපුරා ගේමින්. දනු thank you ඈ සපෝට් එකට. Thank you මචං මට. ඔය නපුරා ගේමින් කියලා තව කොල්ලෙක් ඉන්නා නේද? ඒතර කොහොමද මූව හොයන්නේ? සපෝට් එකක් දෙන්න හැමෝම මචං කොල්ලට. අයියෝ මට බලන එකත් අමතක වුණා ඔයි. ඌයි ඌයි. මූ දැක්කේ කොහොමද ඔය එතන එනමියා ඉන්නවා කියලා? එතන එනමියා මූ බලන් ඉන්නවා කියලා මූ දැක්කේ කොහොමද? ලයික් තුන දුන්නේ නෑ මචං. පොඩ්ඩක් ගිහිල්ලා එන්නකෝ මචං, YouTube එකේ ඉන්නවනේ අපුරා ගේමින් කියලා මචං කොල්ලෙක් සපෝට් එකක් දීලා යන්නකෝ. ඌ ඉන්නේ. හොරගේ ලින්ක් එක මට චැට් එකේ දාන්න හිටියන්නේ නෑ. මේ ඔයාලට මං දනුවගෙන් ආවේ අඩේ ආදරෙයි ඈ ආදරෙයි දෙන සපෝට් එකට. දනු අයියේ thank you. පටසි. ඒ එනමි පැත්තේ UMP ගහන්න එපා ඈ. දනුවගෙන් ඒ හෙල්මට් උත් දාලා ඒ හෙල්මට් ගහන රොබින්. එකේ දනුවගෙන් ආවේ කියලා මගේ චැට් එකේ දානවා. කවුද ඒ දනුව? රොබින් හෙල්මට් ගලවන්න. ඔය මේ රොබින්ගේ පැත්තේ කවුරු හරි ඉන්නවා නම් මේ රොබින්ගේ හෙල්මට් ගලවන්න කියන්න. රොබින් ෂැඩෝ හෙල්මට් කවුද මේ ට්‍රිකෝ හෙල්මට් ගලවන්න. මචං පොඩ්ඩක් ගිහිල්ලා ඌ සබ් කරලා කමෙන්ට් එකක් දාලා එන්න දනුගෙන් ආවා කියලා. දනුගෙන් ආ ඒ අඩෝ thank you ආදරෙයි ඈ. සපෝට් එකට thank you. ඒ සමහර කට්ටිය මගේ අඩෝ මගේ එකේ දාන්න එපා. අර නපුර කියලා කොල්ලගේ දාන්න ඕනේ බං. පළවෙනි රේඩ් එක ඈ. එකෙක් දානවා දනුවගෙන් ආවා කියලා මගේ එකේ බං. පළවෙනි රේඩ් එක දනුවගේ. දනුව අයියගේ. දාලා එන්නකෝ බං ගිහිල්ලා යවන්නකෝ ස්පීඩ් යන්නකෝ ඒ පැත්තේ පොඩ්ඩක්. පළවෙනි රේඩ් එක සහ පළවෙනි කස්ටම් මේ මොකද්ද? ලයිව් ස්ට්‍රීම්. කස්ටම් එකක් ගහපු ලයිව් ස්ට්‍රීම පළවෙනියම දනු අයියා. දනු නෙවෙයි නවි. අපි ගිහිල්ලාලු ආවේ ගිරාවට. අම්මට සිරියෝ ඊයේ ෂොට් එක. හරි මචං අපි කරකමු මේ ළඟ ගිහිල්ලා කරකමු කරකමු කරකමු. ඊ ඊ ඒ මිරිකන්න එපා. අපි කරකමු අපි කරකමු අපි කරකමු. අපි කරකමු යාළුවේ අපි කරකමු.